ඔයාට කවදාවත් Fiverr එකේ order එකක් ඇවිල්ලා නැද්ද? එහෙම නැත්නම් Fiverr එකේ orders අඩුද? එහෙනම් මේ tips හත follow කරන්න ඔයාට definitely order එකක් එනවමයි. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මම ඔයාලට bonus tip එකක් කියා දෙනවා. ඒ වගේම මේ කරුණු හත ඇතුලේ ඉතා විශාල කරුණු ප්‍රමාණයක් තියෙනවා. අනිවාර්යෙන් ඔයාගේ notebook එකක note down කරගෙන එහෙම නැත්නම් හොඳට ඔලුවට දාගෙන මේ ගේම ගහන්න ඔයාගේ profile එකට ඔයාගේ account එකට මේ හැම කාරණාවම apply කරන්න. මම එනවා පළවෙනි කාරණාවට. ඒ තමා ඔය Fiverr කරද්දී ලොකු විශාල කැටගරි එකකින් ස්ටාර්ට් කරන්න එපා. අනිවාර්යයෙන්ම සබ් කැටගරි එකකින් පටන් ගන්න වගේ ජර්නි එක. මේක වැදගත්ම කාරණාවක්. මොකද මෙතන වැරදුනොත් ඔයාට ඕඩර්ස් එන්නේ නැහැ. ඒ කියන්නේ දැන් හැමෝම කතා වෙන වීඩියෝ එඩිටිං, ලෝගෝ ඩිසයින්, වෙබ් ඩෙවලොප්මන්ට්, AI tools ක්‍රියේට් කරන ඒවා මේ මොන කැටගරි එකක් ගත්තත් එක ලොකු විශාල තැනක් ඒක. මෙතන සෙලර්ස්ලා ඉන්නවා අඩුම ලක්ෂයක් අඩුම 50000ක්වත්. ඒකට මේ වගේ තැනකට නිව් සෙලර් කෙනෙක් විදියට ඇවිල්ලා කොහොමද ඔයාලා ඕඩර් එකක් ගන්නෙ? මෙතන ප්‍රශ්නයක්. සෝ ඔයාලා දැනගන්න ඕනේ මේ වගේ large niche එකක් ගත්තාම ඒකේ ඒ කියන්නේ විශාල කැටගරි එකක් ගත්තාම මේකේ sub categories තියෙනවා ගොඩක්. දැන් අපි ගත්තොත් එහෙම logo design ගැන කතා කරොත් එහෙම මෙතන කියනවා business logo design කියනවා, YouTube logo design කියනවා, Facebook logo design කියනවා, විවිධාකාර logo design වර්ග තියෙනවා. මට වඩා graphic design දන්න කට්ටිය මේ වීඩියෝ එක බලනවත් ඇති. ඒකට ඔයාලට පුළුවන් ඇතුළටම ගිහින් ඊටාම unique type එකේ competition එක අඩු, ඒ කියන්නේ sellersලා අඩු ප්‍රමාණයක් ඉන්න niche එකක් තෝරගන්න. හරිද? ඒ ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම තව කියන්න ඕනේ කාරණාවක් තමයි ඔයාලා sub category එකක් තෝරගද්දී sellersලා හිතන්න 200 ඉන්නේ කියලා. it's okay. ඒක නියමයි. perfect. but ඒ වගේම බලන්න ඕනේ ඒ ඉන්න sellersලා first page එකේ ඉන්න කට්ටියට අඩුම ගානේ විශාල review ප්‍රමාණයක් තියනවාද? review අඩු ගානේ 20ක් 10ක් වත් තියෙනවද අඩුම ගානේ? ඒ වගේම active orders දෙකක් තුනක්වත් තියෙනවද කියලා බලන්න ඕනේ. මොකද demand එක අනිවාර්ය වැදගත් දෙයක්. demand එකක් නැත්නම් ඔයාලට orders එන්නේ නැහැ. ඒ කියන්නේ low competition වගේම high demand වෙන්නත් ඕනේ. එහෙම නැත්නම් future predict කරන්න ඕනේ ඔයාලා විශාල demand එකක් එයි කියලා. හරිද? ඉතින් ඒ වගේ ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ කාරණා කීපයක් තියෙනවා. එහෙම සැලකිලිමත් වෙලා ඔයාලගේ ගේම් එකට එන්ටර් වෙන්න. ඒක නිසා competition එක ගැන හිතන්න ඒක ගොඩක්ම වැදගත් දෙයක්. ඊළඟට දෙවෙනි ටිප් එක තමයි thumbnail එක. thumbnail එක ගැන සැලකිලිමත් නැත්නම් ඔයාලට කොච්චර ඒ කියන්නේ clicks එන්නේ නැහනේ. clicks එන්නේ නැහැ කියන orders එන්නේ නැහැ. මෙතන වැදගත්ම දේ තමයි thumbnail එක කියන්නේ ඔයාලා Fiverr account එක okay දැන් Fiverr account එක create කරා. ඊට පස්සේ Fiverr account එක create කරාට පස්සේ ඔයාලා gig දානවා. ඒක දන්නවනේ මේ වීඩියෝ එක බලන අය gig දාන්න දන්නවා. gigs දැම්මට පස්සේ thumbnail එක හරියට හැදුවේ නැතුව නෝ. මොකද වෙන්නේ? ඔයා කොච්චර හොඳට SEO කරාද? ඒ කියන්නේ ඔයාගේ account එක rank කරන්න try කරාද? ඔයාලගේ thumbnail එක දැන් හිතන්නේ impression count එක වැඩි වෙනවා කියලා. ඔයාලට Fiverr account එකේ පුළුවන් gig වල analytics බලන්න. ඒ කියන්නේ කොච්චර impression ප්‍රමාණයක් ඇවිල්ලාද? ඒ කියන්නේ ඔයාගේ thumbnail එක ඇත්තටම rank වෙලා මිනිස්සුන්ට පෙන්නනවා. impression යනවා. හිතන්න 3000ක් විතර impression තියෙනවා. හැබැයි clicks තියෙන්නේ 1යි 2යි. මොකද්ද මෙතන? impression clicks වලට convert වෙලා නැහැ. ඒ කියන්නේ බලපු ඒ කියන්නේ ඒක thumbnail එක දැක්කට click කරලා ඇතුළට ඇවිල්ලා නැහැ. clicks නැතුව orders එන්නේ නැහැ. so එතන ප්‍රශ්නේ thumbnail එකේ. ඒක නිසා පුළුවන් තරම් Photoshop හරි Canva හරි තව විවිධාකාර tools තියෙනවා. AI tools තියෙනවා. Midjourney වගේ තියෙනවා. මොනවා හරි use කරලා සුපිරි eye catching thumbnail එකක් create කරගන්න. එහෙම create කරගත්තොත් ඔයාලට අනිවාර්යෙන් orders එනවා. මොකද ඇහැ යනවා, clicks කරනවා, ඊට පස්සේ ඔයාලට chat කරනවා, ඊට පස්සේ ඒක order එකකට convert වෙලා order එකක් එනවා. ඒක නිසා thumbnail එක ගැන හොඳ ඉතාලම සැලකිලිමත් වෙන්න. impression වැඩි නම් ඔයාගේ mistake එක thumbnail එකේ. හරිද? එහෙනම් අපි යන් තුන්වෙනි tip එකට. තුන්වෙනි tip එක තමයි ඔයා new seller කෙනෙක් නම් ඔයාලට gigs කීයක් දාන්න පුළුවන්ද? 7ක් දාන්න පුළුවන්. හරිද? මට මතක විදිහට 7ක් දාන්න පුළුවන්. ඉතින් gigs ඔයාගේ profile එක level 1, level 2 top rated day අනුවට gigs විශාල ප්‍රමාණයක් දාන්න පුළුවන්. හැබැයි new seller කෙනෙක් විදිහට ඔයා එක gig එකක් දාලා බලාගෙන ඉන්න පාඩ orders එයිද කියලා. ඔයා අනිවාර්යෙන් ඔයාගේ category එකේ sub categories වල target කරන්න. පුළුවන් තරම් gigs හදන්න. gigs 7ම දාන්න. ඊට පස්සේ ඔයාට එක gig එකක් හරි වැඩ කරනවා. සාමාන්‍ය Fiverr account එකේ එක gig එකක් තමයි හොඳට වැඩ කරන්නේ. ඒක නිසා gigs 7ම දාන්න. 7ම දාලා බලන්න
මොකක්ද වෙන්නේ කොහෙන්ද ඉම්ප්‍රෙෂන් වැඩිපුරම යන්නේ ක්ලික්ස් වැඩිපුරම යන්නේ ඕඩර් එකට කන්වර්ට් වෙලා ෆස්ට් ඕඩර් එක එයි වාට අනිවාර්යෙන්. ඉතින් ඒ ගැන බලන්න. ඒක නිසා ගිග්ස් දාන්න නිකන් ඉන්න එපා. එක ගිග් එකක් වෙනුවෙන් දවස් දෙකක් දවසක් මහන්සි වුණාට ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක ෆියුචර් එකේ වට ලොකු ඒ කියන්නේ වට ඔයාගේ ඩ්‍රීම්ස් අචීව් කරන්න උදව් වෙයි. ඊළඟ ටිප් එක තමයි complete your profile. ඒ කියන්නේ ඔයාගේ account එකේ තියෙන ඔයාගේ profile image එක. හිතන්න ඔයාලා team එකක් විතර වැඩ කරනවා නම් ඔයාලගේ logo එක. එහෙම නැත්නම් ඔයා තනියෙන් වැඩ කරනවා නම් ඔයාලගේ profile picture එක, තමන්ගේ image එක. ඒක professional image එකක් විතර use කරන්න. ඔයාලා batch photo එකක ගත්ත photo එකක්ද නැත්නම් studio එකට ගිහින් ගත්ත photo එකක්ද මොකක් හරි professional image එකක් use කරන්න. ඒක eye catching වෙන විදිහට background එක yellow, light green, white color මොකක් හරි පොඩ්ඩක් අර white නෙමෙයි yellow or light green or light blue වගේ background එකක් තියෙන තමන් පැහැදිලිව පේන professional image එකක් use කරන්න. ඊළඟට profile එකේ ගත්ත profile description එක තමන් කවුද සහ තමන් මොන වගේ ශාස්ත්‍ර සම්බන්ධව expert කෙනෙක් කියලා බලන්න. තමන්ගේ competitors ලගේ profile වලට ගිහින් බලන්න මොනවද තියෙන්නේ එයාලගේ කියලා. ඒකට ඔයාලට පැහැදිලිව අවබෝධයක් එයි. ඊළඟ දේ තමයි ඔයාලගේ skills. පුළුවන් තරම් තමන් offer කරන service එකට related විදිහට තමන්ට skills තියෙනවා කියලා skills list එකට add කරන්න. මේව පස්සේ උනත් edit කරන්න පුළුවන්. ඒක නිසා skills දැන් උනත් ගිහින් edit කරලා දාන්න තමන්ට පුළුවන් තමන්ගේ category එකට related skills ටික. ඊළඟට ඔයාලා දැකලා ඇති education කියලා part එකක් තියෙනවා. එතනට පුළුවන් ඔයාගේ education එක add කරන්න. ඒ කියන්නේ ඔයාලා university level එකක ඉගෙන ගන්නවා නම් ඒ වගේ degree එක university එක mention කරලා add කරන්න පුළුවන්. ඊට පස්සේ මොනවා හරි වෘත්තීය පුහුණු මොකක් හරි ඒ අදාළ දේ ඔයාලට පුළුවන් එතනට add කරන්න. ඒක add කරලා දාන්න. ඒක වැදගත් දෙයක්. ඊළඟට ඔයාලා කරලා තියෙන certificate මොනවා හරි courses කරලා තියෙනවනේ ඒව add කරන්න පුළුවන්. ඒක වැදගත් දෙයක්. ඒක නිසා Coursera, Skillshare, Udemy විවිධාකාරී different types of තියෙනවා courses selling platform තියෙනවා. මේවා courses කරලා ඔයාලා මේකේ certificate එක ගන්න පුළුවන්. ඔයාලා පුළුවන් තරම් add කරන්න Fiverr account එකට ඔයාලගේ complete කරපු courses. මේක gig වලට related. ඒ කියන්නේ offer කරන service එකට related විදිහේ courses නම් ගොඩක්ම ඔයාගේ positive විදිහට වැදගත් ඒ කියන්නේ positive විදිහට බලපායි. ඊළඟ දෙයක් තමයි Fiverr එකෙන් offer කරන courses තියෙනවා. ඒ කියන්නේ Fiverr එකෙන් කරන courses තියෙනවා. මේ ඔයාලට කරන්න පුළුවන්. ඒකට පොඩි ගාස්තුවක් ඒ කියන්නේ වියදමක් යනවා ඩොලර් amount එක. ඒව කරොත් ඒවත් ඔයාගේ profile එකේ mention වෙනවා. මම මේ කියන හැමදේම profile එකේ ඔයාලගේ buyers ලා එන buyers ලා ට පේනවා මේ ඔයාගේ profile එකේ මේවා mention වෙලා පේනවා. ඒක නිසා තමයි මේක positive විදිහට බලපාන්නේ. ඊළඟ තව දෙයක් තමයි ඔයාලට පුළුවන් Fiverr එකේ තියෙනවා test කරන්න. ඒ කියන්නේ English test එක තියෙනවා. ඊට පස්සේ Photoshop වලට අදාළ test එක තියෙනවා. Premiere Pro වලට අදාළ test එක තියෙනවා. මේ ටෙස්ට් කරන්න. හැබැයි අනිවාර්යෙන් හොඳට ඉංග්‍රීසි පුළුවන් කෙනෙක් මෙතන වාඩි කරවගෙන කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් එක ඉෂුව එකක් නැහැ. ඒක නිසා ඒ ටෙස්ට් වල උපරිම මැක්සිමම් try කරන්න ටාගට් කරන්න. ඒකට ඔයාලට ඇත්ත මේක නම් මට දැනෙච්ච දෙයක්. ඒක ගොඩක් පොසිටිව් විදිහට බලපානවා තමන්ට ඕඩර් එකක් එහෙම සම්බන්ධව. ඒක නිසා Fiverr එකේ ටෙස්ට් එක කම්ප්ලීට් කරලා දාන්න. අඩුම ගානේ ඉංග්‍රීසි ටෙස්ට් එකවත් කම්ප්ලීට් කරන්න. අනිත් එක තමයි ලැන්ග්වේජස්. තමන්ට මොනවද පුළුවන් ලැන්ග්වේජස්? මදර් ටං එක අපේ සිංහල. ඔයාලට තමිල් පුළුවන් නම් තමිල්. වැදගත් දේ තමයි ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එකේ ඉංග්‍රීසි ඒක භාගයට පුළුවන් ද අරකයි මේක එපා. කෙලින්ම ෆ්ලුවන්ට් කියලා ඇඩ් කරන්න. කියන්නේ තමන්ට හොඳටම ඉංග්‍රීසි පුළුවන් කියලා ඇඩ් කරන්න. මොකද ඉංග්‍රීසි ඔයාලට බැරි වුණත් Fiverr කරන්න පුළුවන්. ඒක ඉෂුව එකක් නෑ. මොකද chat GPT තියෙනවා, Google Translate තියෙනවා. ඉෂුව එකක් නෑ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඒ ගැන සැලකිලිමත් වෙන්න ප්‍රොෆයිල් එක ලස්සනට හදාගන්න මේවා ඔප්ටිමයිස් කරලා සුපිරියට තියාගන්න. ඊළඟ වැදගත් දේ තමයි prices. ඔයා prices ගැන හිතුවොත් එහෙම ඔයාගේ offer කරන ඔයා එක්ක offer කරන competitors ලගේ prices හිතන්න අඩුම පටන් ගන්න ඩොලර් 50න් කියලා. ඒ මොනොත් ඔයා ඩොලර් 5කට offer එක ඒ කියන්නේ ඔයාගේ service එක offer කරන්න එපා. ඒ මොනොත් client ලා හිතනවා especially මම දන්න දෙයක් තමයි USA client ලා ඉන්නවා ගොඩක් වෙලාට එයාලා price එක බලන්නේ නැහැ. එයාලා quality එක බලන්නේ. ඒක නිසා සමහරක් අය හිතනවා ඩොලර් 5ට දැම්ම ගමන් හැම වෙලේම orders එනවා කියලා. නෑ එහෙම නෑ. ඔයාගේ quality එක වැදගත්. number 1 quality number 2 price කියලා මං හිතන්නේ ගොඩක් වෙලාට USA client ලගේ. so ඒක නිසා ඔයාලා offer කරන වගේ competitors ලගේ prices බලන්න. ඒ කියන්නේ new sellers ලා විදියට එන competitors නුනත් කමන්නේ දැන් active orders තියෙන එයාලගේ prices බලන්න ඊට වඩා ඩොලර් 5ක් වගේ අඩුවෙන් ඔයා service එක offer කරන්න. එතන issue එකක් නැහැ. එහෙම නැතුව ඔයාලා competitors ලා ඩොලර් 100 දානවා average එකක් විතර හැමෝම ඩොලර් 50න් උඩ ඉන්නවා ඩොලර් 5ට 10ට දෙනවා. එහෙම කරන්න එපා. ඒකට වගේ competitors වලට ප්‍රශ්නයක් ඔයාලට ප්‍රශ්නයක් කියීමේ හැකියාවක් තියෙනවා. ඒක නිසා ඊට competitors වලට වඩා ඩොලර් 5 10ක් අඩුවෙන් ඔයා service එක offer කරන්න.
ඊළඟ වැදගත් දෙයක් තමයි මම මේ හැම දෙයක් ගැනම වෙනම වීඩියෝ එකක් ගේන්න. ඒ කියන්නේ මේවා ගොඩක් ගැඹුරට සාකච්ඡා කරන්න ඕනේ කාරණා. මම මේ සර්ෆේස් එක ටච් කරගෙන යන්නේ. ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි මේ channel එක ඔයාලට Fiverr වලට YouTube වලට online earning වලට වැදගත් channel එකක් නේ. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. දැන් මම කියන අනිත් කාරණාව තමයි prices ගැන සැලකිලිමත් වීමේදී ඔයාලට prices වැඩි කරන්න පුළුවන් කාලෙත් එක්ක. නිතර අප්ඩේට් කරන්න එපා. new seller, level 1 seller, level 2 seller, top rated seller. So මේ level එකෙන් level එකට ඔයා අප්ඩේට් වෙවි උඩට යනකොට ඔයා prices වැඩි කරන්න. මම එහෙම prices වැඩි කරලා දෙයක් කරගෙන තියෙනවා. ඒක කරන්න පුළුවන්. ඒක issue එකක් වෙන්නේ නැහැ. ඒක නිසා level එක up වෙනකොට prices වැඩි කරන්න. ඉතින් මේ කියන කාරණාව ගැන සැලකිලිමත් වෙන්න. ඊළඟ වැදගත් කාරණාව තමයි inbox response rate එක. ඒ කියන්නේ හිතන්න ඔයාලට Fiverr එකේ client කෙනෙක්ගේ message එකක් එනවා. ගොඩක් කරලා messages එනවනේ orders වලට convert වෙන එක නැත්තේ. message එකක් එනකොට ඒ message එකට instantly එවෙලම ඔයා reply කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා online ඉන්නත් ඕනේ. ඒ කියන්නේ මෙතනදී inbox response rate එක 1 to 5 hours අතර තියාගන්න. 1 hour ඒ කියන්නේ පැයක් ඇතුළත ඔයා response කරනවා නම් super. එහෙම නැත්නම් පැය 5කට අඩුවෙන් ඔයා response within 5 hours ඔයා මේ client කෙනෙක්ට response කරනවා කියලා ඔයාගේ rate එක තියාගන්න. එහෙම තියාගත්තොත් ඒක ඔයාගාවට එන බයස් වලට පෙන්නනවා ඔයාගේ inbox response rate එක. ඒක superior නම් ඉක්මනට quick නම් ඔයාට ඒ client message කිරීමේ ප්‍රවණතාවයක් ගොඩක් වැඩි. ඒක නිසා ඒකනේ ගොඩක් සැලකිලිමත් වෙන්න. ඊට පස්සේ deliver on time අර තියෙනවනේ profile එකේ 100% mention වෙලා දේවල් ටිකක් ඒවා 100%ම තියාගන්න try කරන්න. ඒ මොනොත් ඔයාට orders එකේ ප්‍රවණතාවය ගොඩක් වැඩි. ඒවා 90ට වඩා drop වුණොත් එහෙම ඔයාගේ account එක drop වෙලා යනවා. ඒකත් එක්ක තව කියන්න ඕන දෙයක් තමයි මම වෙනම වීඩියෝ එකක් ගේන්නම්. YouTube SEO ගොඩක් වැදගත්. ඔයාලට order එකක් එන්න. මොකද ඒ අනුව ඔයාගේ Fiverr account එක review නැතුව වුණත් අර Fiverr එකේ first page එකට rank වෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා වීඩියෝ ඒ කියන්නේ videos බලලා හරි කමන්නේ, YouTube එකේ හරි කමන්නේ, course වල videos බලලා හරි කමන්නේ. Fiverr SEO ඉගෙන ගන්න. ඒ කියන්නේ මම ඉගෙන වෙනම වීඩියෝ එකක් ගේන්නම්. YouTube SEO වගේම ඒ කියන්නේ Fiverr title එක, Fiverr description එක, Fiverr tags, frequently asked question, metadata මේ හැමදේම optimize කරලා Fiverr gig එක SEO කරගන්න. හරිද? ඉතින් last tip එක තමයි මොකක්ද last tip එක? ඔයා පුළුවන් තරම් online ඉන්න ඕනි. ඔයා online ඉන්නතෝ ඔයා කවදාවත් order එකක් අපේක්ෂා කරන්න එපා. ඔයාට online හිටියොත් තමයි ඔයාට orders එකේ ප්‍රවණතාවය ගොඩක් වැඩි. order online හිටියාම ඔයාට green color tick එකකින් ඔයාගේ profile එක පෙන්නනවා. ඒනොත් client ලා ගොඩක් ආසයි ඒ වෙලෙම online ඉන්න කෙනෙක්ට ඒ වෙලෙම chat කරලා ඒ වෙලෙම order එකක් දීලා relax වෙන්න. ඒක නිසා ඒ වගේම එයා පස්සේ වුණත් message කරනකොට ඔයා ඒ වෙලෙම reply කරනවනේ quick reply තියෙනවා නම් ඔයාගේ එයාලා පට්ට කැමති සරලම වචනෙන් කිව්වොත්. ඒක නිසා ඒක ගැන සැලකිලිමත් වෙන්න. online email ඉන්නකොට US client ලා ගොඩක් කරලා අපේ රටේ වෙලාවෙන් රෑ 12යි උදේ පාන්දර 2 වගේ time එක උදේ ඊළඟට උදේ පාන්දර 4යි උදේ 7යි අතර time එක මේ කියන time වලදී ගොඩාක් message client ලගේ messages එනවා මට නම්. ඒ කියන්නේ එන්න බලනවා. ඒක නිසා ඒ time එකේ ගොඩක් වෙලාට online ඉන්න බලන්න. ඒක ටිකක් අමාරු දෙයක්. මොකද අපි නිදන time එක but try කරන්න. මොකද ඩොලර් වලින් සල්ලි එනවා. හරිද? ඉතින් මම හිතනවා මේ tips ටික ගොඩක් වැදගත් වෙන්නද කියලා. දිගින් දිගටම මගේ channel එකත් එක්ක නැගදී ඉන්න මම Fiverr tips ගැන ගොඩක් videos ගේනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න share කරන්න මේක අනිවාර්යෙන් share කරන්න ඔයාගේ Fiverr communities වලට. බොහොම ස්තුතියි මගේ ඩත් එක්ක එකතු වුණාට.